අද අපි ඔයාලට අරගෙන ආවේ සෙන්ස් පැවිලියන් හොටෙල් එකේ ඇඩ්වෙන්චර් ඩේ අවුට් පැකේජ් එක ගැන විස්තර. මේ තමයි ඔයාලට මුලින්ම හම්බ වෙන welcome drink එක. ඔන්න ඉතින් ඇඩ්වෙන්චර් පාක් එකේ ගේම්ස් ප්ලේ කරන්න පටන් ගත්තා. ඉතින් මේ ඇඩ්වෙන්චර් ගේම්ස් වලින් මඩ් ඔබ්ස්ටකල්ස් අතරින් යන්න, ටයර් අතරින් දුවන්න, වැටවල් උඩින් පනින්න, ලණු අතරින් රිංගලා යන්න. ඒ විතරක් නෙමෙයි, මේ ඇඩ්වෙන්චර් ගේම්ස් අතර බැරල් වලින් රිංගලා යන්න, බැලන්ස් ලයින් එක දිගේ යන්න වගේ ෆන් ගේම්ස් ගොඩාරියක් තිබ්බා. ඉතින් ඔයාලගේ ටීම් එකත් එක්ක සෙන්ස් පැවිලියන් හොටෙල් එකට ආවොත් මේ ඇඩ්වෙන්චර් පැකේජ් එක සුපිරියටම එන්ජොයි කරන්න පුළුවන්. ඉතින් මේ ඒරියා එකේ තමයි ග්‍රවුන්ඩ් ගේම්ස් ප්ලේ කරන්නේ. ඉතින් ඔයාලා සෙන්ස් පැවිලියන් හොටෙල් එකට ආවොත් බෝට් රයිඩින් එහෙමත් කරන්න පුළුවන්. ඉතින් මේ තමයි ඇඩ්වෙන්චර් පැකේජ් එකට හම්බ වෙන බෝට් රයිඩින් එක. ඉතින් මේ බෝට් රයිඩින් එක නම් හරිම විනෝදයි. ඔයාලගේ ටීම් එකේ 4 දෙනා බැගින් මේ බෝට් රයිඩින් එකට ජොයින් වෙන්න පුළුවන්. ඉතින් බෝට් රයිඩින් එකට පස්සේ අපි ගියා එයාර් රයිෆල් ගේම්ස් ප්ලේ කරන්න. ඉතින් හරිම ටාගට් එකට ෂූට් කරලා ඔයා හොඳ ෂූටර් කෙනෙක් කියලා ඔයාගේ ටීම් එකේ අයට පෙන්වන්නත් මේක හොඳ අවස්ථාවක්. ඉතින් හොරණ ප්‍රදේශයේ තියෙන එකම සිප් ලයින් එක තියෙන්නේ සෙන්ස් පැවිලියන් හොටෙල් එකේ. ඉතින් ඔයාලගේ ඇඩ්වෙන්චර් පැකේජ් එකට සිප් ලයින් එකත් ඉන්ක්ලූඩ් වෙන නිසා ඔයාට ඒ ඇඩ්වෙන්චර් අත්දැකීමත් ලබා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඔයාලට අවශ්‍ය පහසුකම් තියෙන නිසා ක්‍රිකට්, බැඩ්මින්ටන්, වොලිබෝල් වගේ ගේම්ස් උනත් මෙතනදි ප්ලේ කරන්න අවස්ථාව ලැබෙනවා. සෙන්ස් පැවිලියන් එකේ ලන්ච් බුෆේ එක ඇරේන්ජ් වෙන්නේ මෙන්න මේ ඒරියා එකේ. ඇඩ්වෙන්චර් ගේම්ස් ප්ලේ කරලා මහන්සිත් ඇතිනේ. සෙන්ස් පැවිලියන් එකේ දවල් 1:30ට රෙඩි වෙන බුෆේ එකේ මොනවද තිබ්බේ කියලා බලන්න අපි දැන් යන්නේ. මෙන්න තියෙනවා පම්කින් සුප් එකක්. ඒ සුප් එක නම් හරිම රසයි. මේ තියෙන්නේ වෙජිටබල් සැලඩ් එකක්. ඊළඟට තියෙනවා ෆ්‍රයිඩ් රයිස් එකක්. මේ තියෙන්නේ වෙජිටබල් චොප්සි එකක්. ඊළඟට තියෙන්නේ චිකන් ඩෙවල් එකක්. ඒ විතරක් නෙමෙයි, පාට පාට පපඩමුත් තිබ්බා. සැරම සැර චිලි පේස්ට් එකකුත් තිබ්බා. ඉතින් අපි කෑම බෙදාගත්තේ මෙන්න මේ විදියට. බුෆේ එකේ ඩෙසර්ට් එක විදියට තිබුණේ ෆෘට් සැලඩ්. ඇඩ්වෙන්චර් පැකේජ් එකට ස්විමින් පූල් ඇක්සස් තියෙන නිසා ඔයාලට පූල් එකේ නාලත් හොඳට එන්ජොයි කරන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක් එක්කම මේ ඇඩ්වෙන්චර් පැකේජ් එකේ මිල වෙන්නේ රුපියල් 2500ක් විතරයි. මේ වගේ තවත් ලස්සන ට්‍රැවල් වීඩියෝස් බලන්න අපේ TikTok page එක ෆලෝ කරලා තියාගන්න. ගිහින් එන්නම්..